සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියන් කිචන් YouTube channel එකට. ඉතින් අද මම රුලන් වලින් ගොඩක් රස අලුවා එකක් හදනවා. මේක ඇත්තටම හරිම රසයි. ඒ වගේම අපිට ඉතාමත් ඉක්මනින් හරිම පහසුවෙන් හදා ගන්නත් පුළුවන්. අපි සාමාන්‍යයෙන් හදන රුලන් අලුවා එකට වඩා ටිකක් වෙනස් විදිහකට තමයි අද මම හදන්නේ. ඉතින් අපි දැන් බලමු මේ වෙනස්ම විදිහට හදන ගොඩක් රස රුලන් අලුවා එක හදා ගන්න අපිට මොනවද අවශ්‍ය වෙන දේවල් ටික කියලා. මුලින්ම මම රුලන් ග්‍රෑම් 100ක් මෙතන අරන් තියෙනවා. මේ රුලන් එක පිටි එකක් වගේ මෙන්න මේ වගේ ගොඩාක් චූටි ඇට තියෙන රුලන් එකක්. නමුත් ලංකාවේ වැඩිපුරම තියෙන ටිකක් ලොකු ඇට තියෙන රුලන් එක නිසා ඔයාලා එක ගන්නව නම් මේ වගේ වෙන්න පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරලා අරගන්න. ඒ වගේම සුදු සීනි ග්‍රෑම් 150ක් මම මෙතන අරන් තියෙනවා. මේ තියෙන ඩෙසිකේටඩ් කොකනට් වියලි පොල්. ඉතින් මම අද හදන අලුවා එකට වියලි පොල් තමයි අවශ්‍ය වෙන්නේ. නමුත් ඔයාලා ළඟ වියලි පොල් එක නැත්නම් අපි ගෙදරදී ගා ගන්න පොල් එක උනත් ගොඩක් හේනිවට ගාගෙන තෙත ගතිය හොඳින් ඉවත් වෙනකල් බෙදලා අරගන්න. වියලි පොල් එක උනත් ඔයාලා ළඟ තියෙන ටිකක් ලොකු කෑලි තියෙන පොල් එක නම් මේ වගේ කුඩා වෙන්න බ්ලෙන්ඩ් කරලා අරගන්න. මෙතන පොල් කෝප භාගයක් වගේ ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම මේ වගේ ගොඩක් චූටියට කපා ගත්ත කජු මත 10ක් වගේ ප්‍රමාණයක් මම මෙතන අරන් තියෙනවා. මේ තියෙන්නේ මුද්ද රස් බලන් එකත් ගොඩක් චූටියට කපාගෙන තමයි මම මේ විදිහට අරන් තියෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රමාණයක් මම අරන් තියෙනවා. ඒ වගේම එනසල් කුඩු තේ හැඳි කාලක් වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා ළඟ එනසල් කුඩු නැත්නම් එනසල් ඇට 5ක් 6ක් වගේ ප්‍රමාණයක් මේ විදිහට කුඩු කරලා අරගන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි එහෙනම් දැන් බලමු මේ රසවත් අලුවා එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි අරන් තියෙන රුලන් ටික අපි හොඳින් බැද ගන්න ඕනේ. ඉතින් මම කරන්නේ මෙන්න මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට රුලන් ටික දාලා ලිපේ ගින්දර ගොඩාක් අඩු මට්ටමේ තියාගෙන විනාඩි 8ක් 10ක් වගේ කාලයක් මේ රුලන් ටික මම මේ විදිහට හොඳින් බැද ගන්නවා. මේ වෙලාවේ රුලන් එකේ පාට වෙනස් වෙනකල්ම බැද ගන්න එපා. සාමාන්‍ය රුලන් එකේ හොඳ සුවඳක් එනවා. ඒ වෙලාවට බදින එක නතර කරන්න. ඉතින් මම අරන් තියෙන රුලන් එක මෙන්න මේ වගේ පොඩ්ඩක් කහ පාට ගතියක් තමයි තියෙන්නේ. සුදු පාටට හුරු රුලන් එක නම් අපි ගන්නෙ අවසානයේට අලුවා කැටේ සුදු පාටට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේක මේ විදිහට විනාඩි 8ක් 10ක් වගේ කාලයක් අඩු ගින්දරේ හොඳින් බැදුනයින් පස්සේ ඒක හොඳින් නිවෙන්න පැත්තකින් තියන්න ඕනේ. මේ රුලන් ටික හොඳින් නිවෙනකල් අපි අලුවා එක දාගන්න ට්‍රේ එකක් ලෑස්ති කරගමු. ඉතින් මම මේ වගේ ට්‍රේ එකක් අරගෙන ඒකේ හොඳින් තෙල් ටිකක් එහෙම ගාලා ලෑස්ති කරගන්නවා. අලුවා මිශ්‍රණය පැතිලි කරගන්නත් කෙසෙල් කොලයක් හරි එහෙම නැත්නම් මේ වගේ පැතිලි හැන්දක් හරි අවශ්‍ය වෙනවා. මම මේ හැන්දෙත් පිටපැත්තේ මේ විදිහට හොඳින් තෙල් ටිකක් ගා ගන්නවා. ඒ වගේම මේ අලුවා එක ඉක්මනින් කපා ගන්න ඕන නිසා පීයකුන් ළඟින් තියලා තියන්න. දැන් මම කරන්නේ මේ වගේ භාජනයක් ලිපේ තියලා අපි අරන් තියෙන සීනි ග්‍රෑම් 150ම මේ භාජනයට මම මේ විදිහට දා ගන්නවා. ඊට පස්සේ සීනි ටික වැහෙන ප්‍රමාණය වෙනකල් විතරක් මේ විදිහට වතුර දා ගන්න ඕනේ. මේ වෙලාවේ ඕනිවට වඩා වතුර දා ගන්න එපා. අපි අරන් තියෙන සීනි එක වැහෙන ප්‍රමාණය එනකල් විතරක් මේ විදිහට වතුර දා ගන්න. දැන් ලිපේ ගින්දර සාමාන්‍ය අඩු මට්ටමේ තියාගෙන මේ සීනි එක පැණි එකක් වෙනකල්ම මේ විදිහට හොඳින් හැඳි ගාමින්ම ඉන්න ඕනේ. මේ වෙලාවේ මෙන්න මේ වගේ සාමාන්‍ය ඇදෙන මට්ටමට විතරක් උණු කරගන්න. ඕනිවට වඩා වෙලාවක් උණු කරගන්න යන්න එපා. ගොඩක් හොඳින් ආණු ඇදෙන පැණි එකක් වෙනකල්ම උණු කරගන්න එපා. දැන් මේ වෙලාවේ මම අරන් තියෙන එනසල් කුඩු ටික මේ පැණි එකට එකතු කරගන්නවා. ඒ වගේම වියලි පොල් ටිකත් එකතු කරගෙන මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. ඉතින් මතක තියාගන්න ඔයාලා ගන්න සාමාන්‍ය පොල් එක නම් පොල් එකේ තෙත ගතිය යන කල්ම හොඳින් බැදලා අරගන්න. ඊළඟට කුඩාවට කපාගත්ත කජු ටික වගේම මුද්ද රස් බලන් ටිකත් මම එකතු කරගන්නවා. දැන් මේ සේරම ටික එකට නැවතත් තප්පර 10ක් 15ක් වගේ කාලයක් හොඳින් කලවම් කරගෙන ලිප ඕෆ් කරන්න ඕනේ. ඉතින් ලිප ඕෆ් කරගත්තයින් පස්සේ අපි බැදලා පැත්තකින් නිවෙන්න තියලා තිබ්බ රුලන් ටික අරගෙන මේ විදිහට ටිකෙන් ටික එකතු කරගන්න ගමන් හොඳින් කලවම් කරගන්න ඕනේ. මේ වෙලාවේ මේ රුලන් ටික ඉක්මනින් පැණි එකත් එක්ක කලවම් කරගන්න ඕනේ. මොකද වැඩි වෙලා ගියොත් එහෙම ඉක්මනින් තද වෙන්න පුළුවන්. දැන් මේ විදිහට හොඳින් කලවම් කරගත්ත ගමන් අපි ලෑස්ති කරලා තියෙන ට්‍රේ එකට දාගන්න ඕනේ ඉක්මනින්ම. මේ වෙලාවේ මේ මිශ්‍රණය දියාරු ගතියෙන් තිබුණා කියලා බය වෙන්න එපා. මොකද මේක ඉක්මනින්ම තද වෙනවා. ඒ නිසා මේ විදිහට ට්‍රේ එකට දාගත්ත ගමන්ම ඉක්මනින් මේ විදිහට හොඳින් පැතිලි කරගන්න.
දැන් මේ විදිහට මේක හොඳින් පැතලි කරගත්තයින් පස්සේ අපි මේක ඉක්මනින් කෑලි වලටත් කපා ගන්න ඕනේ. නැත්නම් මේක ඉක්මනින්ම තද වෙන්න බලනවා. තද වුණයින් පස්සේ කෑලි කපා ගන්න අමාරු නිසා මේ වෙලාවේ ඔයාලට මේ වගේ කැමති හැඩයකට කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් මම නම් මේ වගේ සාමාන්‍ය අලුව ෂේප් එකටම තමයි කෑලි කපා ගත්තේ. මේ බලන්න අපි හදාගත්ත අලුව එක ගොඩක් ලස්සනට තියෙනවා මේ වෙලාවේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ අලුව එක ටිකක් තද ගතියට වගේ තිබුණාට කද්දි නම් පොඩ්ඩක්වත් තද ගතියක් දැනෙන්නේ නැහැ. හරිම රසයි. ඒ වගේම කද්දි කටේ හොඳින් කුඩු වෙලා යනවා. කජු මුද්ද රස බලන් ඒ දේවල් එක්ක හැපෙද්දි ගොඩක් ලොකු රසයක් දැනෙනවා. මම අද අරන් තියෙන ප්‍රමාණයන්ගෙන් මේ වගේ අලුව කෑලි 12ක් 13ක් වගේ ප්‍රමාණයක් අපිට කපා ගන්න පුළුවන්. මේ බලන්න මේ වගේ හරිම පහසුවෙන් කෑලි වලට කඩා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලත් මේ සිංහල අලුත් අවුරුද්දේ මේ වගේ වෙනස්ම විදිහකට හදන මේ රසවත් අලුව එක හදලා රස බලන්න. ඉතින් ඔයාලත් මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ රසවත් වෙනස්ම විදිහේ වීඩියෝස් ඔයාලට හැමදාම බලන්න පුළුවන්. තවත් මේ විදිහේ රසවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.